තුලා එන්නේ නිරෝධ ග්‍රීන් හවුස් YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන දුවා thumbnail එකෙන් දකින්න ඇති. අද වීඩියෝ එක අපි කතා කරනවා මෙන්න මේ Phalaenopsis orchid වර්ගය ගැන තමයි, මේ ප්‍රභේදය ගැන තමයි, Phalaenopsis orchid variety ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න සූදානම් වෙන්නේ. ඉතින් බලා ගන්න පුළුවන් අපිට මෙන්න මේ තමයි Phalaenopsis මලක් බලා ගන්න පුළුවන්කමක් තියෙන. ඉතින් මම හොඳ සමීප ඡායාරූප කිහිපයක් මම මේ පැත්තෙන් කොල් ඩිස්ප්ලේ කරන්න. ඉතින් අත් මේකේ මේ පළවෙනිම ගත්ත ෆොටෝස් කිහිපයක්. ඉතින් බලා ගන්න පුළුවන් orchid ගැන කතා කරන ඇත්තට Phalaenopsis වර්ගයේ අපිට බලන්න පුළුවන් මල් ප්‍රමාණයෙන් ටිකක් විශාල මලක් තමයි මේ මලේ හැදෙන්නේ. ඒ වගේම ගොඩක් ප්‍රචලිතයි, ගොඩක් ප්‍රසිද්ධයි මේ මල කැපුම් මලක් ලෙස. විශේෂයෙන්ම මේ Phalaenopsis V3 V3 වර්ගයේ තමයි කප්පපෙදර වැඩි වශයෙන්ම ගොඩක් අය මිලදී ගන්න සහ භාවිතා කරන්නේ. ඒ වගේම මම මේ සාමාන්‍ය මලක් ගැන මිල ගන්නොත් ඉදිරියේදී කතා කරන්න මේ වීඩියෝ එක තුලින්. ඉතින් අපිට මෙන්න මේ විදිහට මේ සුදු පාට මල බලා ගන්න. ඉතින් මේක වෙලා V3 white සුදු වර්ගයේ මල තමයි. ඉතින් මේ Phalaenopsis වර්ගයේ white එකේ තවත් වර්ග කිහිපයක්ම තියෙනවා. උඩ බලනවා මෙන්න මෙතන මැද හරිය මේ කහ පාට ස්වභාවයක්, කහ පාට පැහැයක් තමයි තියෙන්නේ. ඉතින් මේ කහ පැහැයට පැහැ අමතරව රතු නිල් වශයෙන් අපිට විවිධ වර්ණවන් මේ සුදු මලයෙන් මේ අතුලාන්තයේ මෙන්න මේ පරාග කොටසේ අපිට විවිධ වර්ණමල් වලින් අපිට බලා ගන්න පුළුවන්. මම ඒ වගේ මේ මෙතන ෆොටෝස් දානවා ඔයාලට අවබෝධයක් ගන්න. ඉතින් මං ගම් මෙන්න මෙතන පැලක් තියෙනවා. මේකේ මැද අපිට කහ තමයි බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් වශයෙන් මේ මල වැඩි වශයෙන් භාවිතා කරනවා සුදු මල් Phalaenopsis මනාලියන් සැරසීම සඳහා මල් බොකි වර්ණවත් කිරීමට වගේම කේක් නිර්මාණය නිර්තිවන කේක් වල අලංකාරය තවත් වැඩි කර ගැනීමට අපිට මෙන්න මේ ගොඩක් අය මේ ස්වභාවික නැචරල් මල් මෙන්න මේ විදිහට භාවිතා කරනවා. මොකද මේ නැචරල් මල් වල ගොඩක් ඉල්ලුමක් තියෙනවා විශේෂයෙන් මේ Phalaenopsis සුදු මල් වලට. මිල ගණන් ගැන කතා කරද්දී මම ඔයගොල්ලෝ එහා පැත්තෙන් සඳහන් කරනවා මේකේ රූඩක් තියෙන කොපමණ සෙන්ටිමීටර් ප්‍රමාණයක් මේක දිගයිද විශාලයිද කියලා. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ මගේ අතේ තියෙන මල්ලක් ආවම රුපියල් 250න් ඉහළට අපිට මිලදී ගැනීමේ හැකියාවක් තමයි තියෙන්නේ. මොකද ගොඩක් මේවා ඉල්ලුම වැඩි. ඒ වගේම තව විශේෂ කාරණේ තමයි Phalaenopsis ශාකය ගැන කතා කරද්දී මේ Phalaenopsis ශාකයේ අපිට සාමාන්‍ය අවුරුද්දකට බොහෝ විට දෙවතාවක් වගේ තමයි මලක් ලබා ගැනීමේ හැකියාවක් තියෙන. අවුරුද්දකට දෙපාරක් තමයි උපරිම ගැන කතා කරද්දී. එහෙම නැත්නම් සමහරක් වෙලාවට අවුරුද්දකට එකපාරක් මගේ පිපෙන මලක් තමයි මෙන්න මේ Phalaenopsis මල. ඉතින් අපිට ඇත්තටම සරලම කිව්වොත් අවුරුද්දකට බොහොම අඩුයි මෙන්න මේ මලක් හට ගැනීමේ සම්භාවිතාව. ඒකත් එක්කම වෙන්න පුළුවන් මං හිතන්නේ මේ මලට ඉහළ වටිනාකමක් ලබා දෙන්නේ. ඉතින් බලා ගන්න පුළුවන් දැන් මගේ මේ ලොකු ශාකයක් නන් නෙවෙයි, ඊටමත් පොඩි මේ ප්ලාන්ට් එකක තමයි, පොඩි Phalaenopsis පැලයක තමයි මගේ මෙන්න මෙතන මලක් මේ විදිහට හටගෙන තියෙන. ඔබ ප්‍රමාණات එක්ක සාමාන්‍ය මේ පොඩි ප්ලාස්ටික් කප් එකක් තියෙන්නේ. ඉතින් මේ කප් එකත් එක්ක බලද්දි පේනවා මගේ මෙන්න මේ විදිහට පොඩි ප්ලාන්ට් එකක තමයි මගේ මෙන්න මේ විදිහට මේ මලක් වල තියෙන්නේ. මෙතන පොහොට්ටුවක් තියෙන. ඉතින් ඒක මම බොහෝ විට පිපෙන්න පුළුවන්. මොකද සමහරක් වෙලාවට ඒ ගහේ පෝෂක තත්ත්වයේ මදි වුණාපුවම ගහේ විවිධ දේවල් වෙනස් වුණාපුවාම සාමාන්‍ය මල් හැලීමක් වෙනවා. අවුවට සාමාන්‍ය මල් හැලීමක්. ඉතින් මගේ මෙන්න මේ පැලේ මම ඔයගොල්ලෝ මෙහෙ පැත්තෙන් මම පුළුවන් වුණ ෆොටෝ එකක් දාන්නම්. දැන් බලන්නපුවා මම මේක මම වෙනම හදාගත්ත පොඩි net house එකක් වගේ මම පොඩි වට සකස්ම හදන් තියෙනවා. ඉතින් බලන්නපුවා ඒක තමයි මගේ මේ orchid පෙළ තියලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ පැත්තෙන් තද කහපවුණු පත්‍රයක් තමයි මේ පෙහා පැත්තේ බලා ගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඉතින් මම orchid හදන මහත්මියගෙන් අහුවා කොහොමද මේකේ වෙනස් වීමක් වෙලා තියෙනවා මේ plant එකේ, හේතුව මොකක්ද කියලා. මොකද මමත් orchid පිළිබඳ තවත් ආධුනිකයෙක්, මමත් පොඩි වට තව කලෙක්ෂන් එකක් පවත්වාගෙන යන ගමන් පැලි විකුණන පුද්ගලෙක්. ඉතින් ඔයාලට Phalaenopsis වලට අමතරව තවත් orchid වර්ග රාශියක් අපෙන් මිලදී ගන්න පුළුවන්. Dendrobium, Cattleya, Vanda වගේ දේවල්. ඉතින් එහා පැත්තේ මම ඩිස්ප්ලේ කරන නම්බර් එක මේකට මැසේජ් එකක් කරොත් ඒ ගැන ඔයගොල්ලන්ට විස්තර දැනගන්න පුළුවන්. හරි, ඉතින් බලන්න මේ පැත්තේ එහා පැත්තේ මේ කහපාට ගතියක් වෙලා තිබ්බා. මේ එහා පැත්තේ පත් උගුණ පේනවා. ඉතින් මෙන්න මේ කහපාට ගතිය නම් මේක නම් දැන් සාමාන්‍ය මේ Phalaenopsis ශාකයේ කොළ මේ කාලත් සමග මෙන්න මේ විදිහට හැලී යාමක් තමයි මෙතන නම් වෙලා තියෙන්නේ. කහපාට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ කහ ගතියව මෙන්න මේ ප්‍රධාන කොළෙත් ආවා. ඉතින් ඊට පස්සේ මම භාවිතා කරා 70% මෙන්න මේ ගුණ පිටපස්සෙන් 70% ස්ටේට්මන්ට් එක මම භාවිතා කරා මෙන්න මේ දැල. අන්නේ දැල භාවිතා කිරීමත් සමග ක්‍රමක්‍රමයෙන් මෙන්න මේ කහ ගතිය මැකී යනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. මේක සාමාන්‍ය කහ ගතිය තමයි තිබ්බේ. දැන් ඒ ගතිය මැකී යනවා. ඉතින් හේතුව මෙන්න මේ Phalaenopsis වලට අධික හිරු එළියක් ලබා දීමෙන් වළකින්න ඕනේ. මොකද මේ පත්‍ර ගොඩක් ඝනකම්. අධික හිරු එළියක් වැටීමත් සමග මෙන්න මේ ගානට මේ පත්‍රයේ කහවීමක් වුණා. ඉතින් අනිවාර්යයෙන් මතක තියාගන්න 100ට අඩුම 70% 180 වශයෙන් අපිට net දැල් බලා ගන්න පුළුවන් shade net. ඉතින් ඔයාලට පුළුවන් නම් අඩුම 170 දැලක්වත් භාවිතා කරන්න. Phalaenopsis ගැන පොහොර ගණන් කිව්වද ගොඩක් අය අහන තමයි දැන් මෙන්න මේ වගේ පොඩි plant එකක්. දැන් මම ගාව තිනවා මෙන්න මේ. දැන් මේක නම් වල සුදු පාට
වර්ගයක් නෙවෙයි මේක නම් මේ රෝස පාට මල් පිපෙන පැලනොප්සිස් එක. ඉතින් බලන්න පුළුවන් මෙන්න මේ වගේ තත්ත්වයක තියෙන පැලයක් කොහොමද අර වගේ විශාල කරගන්නේ කියලා මම ගොඩ දෙනෙක් ගන්න ඉතින් නිවැරදි මේකට පොහොර කාලසටහන මම වෙනම හදාගෙන ඉතින් වැඩි විශේෂම ගොඩක් දෙනෙක් මෙන්න මේ කුඩා කාලේ භාවිතා කරනවා 20 20 23 in 1 කියන පොහොරක තමයි දියර පොහොරක තමයි ගොඩක් අය භාවිතා කරන්නේ. ඉතින් සමාවෙන්න ඕනේ මොකද කැමරා එකේ පොඩි ප්‍රශ්නක් නිසා මේක හරියට බ්ලර් වෙලා තමයි පේන්නේ. ඉතින් ගැටලුවක් කරගන්න එපා. ඉතින් සාමාන්‍ය මෙන්න මේ වගේ ප්ලාන්ට් එකක් ගොන්න බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ප්ලාන්ට් ඉදන් අපෙන් සාමාන්‍ය මධ්‍යම ප්‍රමාණයේ පැල පවා අපෙන් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් වැඩි විස්තර ගොන්න අපිට කන්ටැක්ට් කරගෙන ඒ බව මැසේජ් එකකින් දැනගන්නට පුළුවන්. ඉතින් මේ විදිහට අපිට මේ ප්ලාන්ට් එක බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මම හිතුවා මේ මල සමග සහ මේ පැලේ ඕගොල්ලෝ පෙන්නොත් හොඳයි කියලා අවබෝධයක් ගන්න කොහොමද මේ පැලක් හදාගන්නේ කියලා. ඉතින් තව විශේෂ කාරණයක් තමයි ඕගොල්ලෝ මේක බලන්න බා මගේ මෙන්න මේ විදිහට පොහොට්ටු තුනක් මේකේ හටගත්තා. ඉතින් මං කලින් කිව්වා වගේ අර අධික රස්නියත් සමග ආපු පොහොට්ටුව වියලී ගියා. ඉතින් මගේ පෙන්නන්න ෆොටෝස් නන්න. ඉතින් වියලී ගියත් සමගම අන්තිමේට මගේ මෙන්න මේ එක මලක් පිපිලා තියෙන මෙන්න මේ මලේ පොහොට්ටුව විතරයි අර විදිහට ෂේඩ් net එක ගහලා මගේ නැවතත් මේ මිය යාමට පවා පෙළඹිච්ච මෙන්න මේ පැලේ කොහොම හරි මම ඒක බේරගත්තා. මොකද අධික හිරු රස්නිය තමයි ඒකට ගොඩක්ම හේතුව උනේ. අධික රස්නිය තමයි මේකට බලපෑවි. ඉතින් බලපන් මෙන්න විදිහට ගොඩක් හොඳින් මේකේ මුල් අල්ලගෙන තියෙනවා. ඉතින් ඕල් පේනවාද ගොඩක් හොඳ පරිණත ශාකයක් පාටපත් වෙලා තියෙනවා. ඉතින් ඕල් බලන්න මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ තමයි අපිට මේ පැලනොප්සිස් ශාකය බලා ගන්න පුළුවන්කමක් තියෙන. ඉතින් වතුර ගැන කතා කරේ වැඩි වශයෙන් අපි සාමෝකිට වැඩි වශයෙන් වතුර දාන්න අවස්ථාවක් නැහැ. මොකද මාධ්‍ය වියලී ගියොත් පමණයි අපි අනිවාර්යෙන් මේකට ජලීය දීමක් කරන්න ඕනේ. මාධ්‍ය වියලී ගියොත් පමණයි. ඉතින් ඕගොල්ලෝ මම කලින් කිව්වා වගේ පැලනොප්සිස් කුඩා පැල සිට අපිට මෙන්න මේ විදිහට මධ්‍යම ප්‍රමාණයේ සයිස් දක්වා අපිට පැල ලබා ගැනීම හැකියාවක් තියෙනවා. අපි හරහා බලන්න මෙන්න මේ විදිහට මේ වගේ කුඩා පැල සිට කම්පැක්ට් සයිස් නැත්නම් ටිෂු කල්චර් සීඩ් කල්චර් ප්ලාන්ට් එකේ දැන් සාමාන්‍ය මෙන්න මේ විදිහට මධ්‍යම ප්‍රමාණය සහ මෙන්න මේ වගේ සයිස් විච්ච පැලත් අපි මිලදී ගැනීමේ හැකියාව තියෙන පුළුවන් 076 934යි 30 60 WhatsApp message එකක් දැම්මොත් ඒ ගැන දැනුවත් වෙන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේ ගොඩක් ඕකිඩ් ගැන අපි ඉදිරියේදී වීඩියෝ කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මේ අලුතින් අපි ඉක්මනටම හමු වෙමු. මේ වගේම තව දෙයක් මතක් කරනවා නම් තව විශේෂ කාරණේ තමයි වැස්සට නම් මෙන්න මේ ශාක තෙමෙන්න තියන්න එපා. සමහරක් අය එළියේ තමයි මේ පැලනොප්සිස් ශාකය හදාන්නේ. ඉතින් වෙනස් වෙනවා ඒ පැලේට ලැබෙන කන්ඩිෂන් එක අනුව. විශේෂයෙන් ගැන කතා කරද්දී ඒ පැලේට වැස්සටම තෙමිලා හුරු වෙලා තියෙනවා. මම දැකලා තියෙනවා මේ වගේ සමහරක් පැලට මම හිතන විදිහට ඒක හුරු වීමක් තමයි ඒක වෙලා තියෙන්නේ. මොකද සමහරක් පැලනොප්සිස් පැල හදන අය ඉන්නවා. ඒකේ පැල එළියමයි තියෙන. ඉතින් වැස්සෙන් ඒවට ලොකු බාධාවක් නැහැ. හිම ලෙඩ රෝගයක් එහෙම ලොකුවටම හැදෙන්නේ නැහැ. ඉතින් දීර්ඝ කාලින වැස්සක් සමග සාමාන්‍ය දීර වගේ දේවල් හානි වෙන්නට පුළුවන් බොහෝ විට. ඉතින් මම කලින් කිව්වා වගේ මමත් තවත් මේක ආධුනිකෙන් මම සාමාන්‍ය මේ ගැන තවත් හොයන ගමන් තියෙන්නේ ඉගෙන ගන්න තමයි ඉන්නේ. මම පැලනොප්සිස් පැල හදන ගමන් කොහොමද මේ වගේ වර්ධනය වෙන්නේ කොහොමද මේවට අවශ්‍ය පොහොර දෙන්නේ. ඉතින් මමත් තාම ආධුනික. ඉතින් මොකක් හරි වැරදි තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම නිවැරදි කිරීම මම ප්‍රධාන වශයෙන් ඉන්නවා. පහලින් කමෙන්ට් කරන්න මොකක් හරි වැරදියක් ඒ වුණා නම් නිවැරදි කිරීම සඳහා අනිවාර්යයෙන් කන්නේ පහලින් කමෙන්ට් කරන්න දන්න කෙනෙක් ඉන්නවනම්. ඉතින් මම කලින් කිව්වා වගේ ඉතින් අද මම වීඩියෝෙන් කතා කරේ මෙන්න මේ පැලනොප්සිස් ශාකය පිළිබඳව කොට පෙරදී මෙන්න මේ විදියට. ඉතින් මේක සාමාන්‍ය බැලුවම සෙන්ටිමීටර් 6ක 7ක 8ක වගේ ප්‍රමාණයක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් කතා කරන්න මේ පැලනොප්සිස් මලේ වටිනාකම. ප්‍රධාන වශයෙන් මේ පැලනොප්සිස් වලට වටිනාකම ඉහළ වටිනාකමක් තියෙනවා. මොකද මේකේ අවුරුද්දකට එකපාරක් දෙවතාවක් තමයි බොහෝ විට මේකේ මල් පිපෙන්නේ. ඉතින් මේ පැලනොප්සිස් පැලේ මිල ගැන කතා කරේ සාමාන්‍ය එක්සැම්පල් එකක් ගත්තොත් සෙන්ටිමීටර් 5න් කියලා හිතනකොට සෙන්ටිමීටර් 5කට ඉහළ වගේ මලක් සාමාන්‍ය රුපියල් 250 300. ඒ වගේම මලේ ප්‍රමාණය විශාලත්වයේ ප්‍රමාණය තමයි සාමාන්‍ය ඉහළ මිල ගත්තොත් රුපියල් 500ටත් මේ එක මලක් අලිවන අවස්ථා තියෙනවා. මම කලින් වගේ අවස්ථාවල මල ආනියන්ස රැසීමට කේක් ඩිසයින් වගේ දේවල් වලට ඉතින් ඇත්තටම ඉහළ වටිනාකමක් තියෙනවා මේ පැලනොප්සිස් මල්. ඉතින් ඔයාලට පුළුවන් පැලනොප්සිස් වල මිලදී ගන්න අවශ්‍ය නම් මම සම්බන්ධ කරගන්න මම කන්ටැක්ට් එක සදාහන් කරලා තියන්නම්. ඉතින් මේ වගේ වටින වීඩියෝ එකක් අපි ඉක්මනටම හොයමු. මොකක් හරි ප්‍රශ්නයක් තිබුණොත් වීඩියෝ එකේ නොතිබුණු දෙයක් තිබුණා නිමානේ පහලින් කමෙන්ට් කරන්න මතක කරන්න. ඒ වගේම මම විශේෂ කාරණේ තමයි මමත් තාම මේක ආධුනිකයෙක් මමත් තාම මේක ඉගෙන ගන්නවා. වැරදි දෙයක් වීඩියෝ එකේ කියනවා අනිවාර්යෙන් පහලින් නිවැරදි කරලා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මේ වගේ වටින අපි ඉක්මනටම හමු වෙමු.